හා සංවේදන තාක්ෂණ විෂය හදාරන අපේ දරු දරියන්ට මෙම විෂයයේ ඇති වූ ගැටලු, ඉගෙන ගැනීමේදී ඇති වූ ගැටලු, ඒ වගේම ඉගෙනගත නොහැකි වුණු ඒකකයන් මේ වැඩසටහන මගින් පැහැදිලි කිරීමට අපේක්ෂා කරනවා. එහිදී මෙම වැඩසටහනට අපි සාකච්ඡා කළ යුතු කුමන කරුණුද යන්න සොයා ගැනීමට මුලින්ම අපේක්ෂා කරා. ඒ අනුව අප ජාතික අධ්‍යාපන ආයතනයේ වෙබ් අඩවිය වන www.ni.lk යටතේ වෙබ් ෆෝරමයක් සදා එහි තොරතුරු ඇතුළත් කරන ලෙස අප සිසු දරුදරියන්ට යොමු කරනු ලැබුවා. එම ෆෝරමය අනුව ඒ මගින් අපිට එවන ලද තොරතුරු අපගේ දත්තපාදකයේ තැන්පත් වෙලා තියෙනවා. එහි තොරතුරු අනුව අපි සොයාගත් කරුණු මෙම වැඩසටහනේදී ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරනවා. ඒ කරුණ අනුව ඒ සිසුන්ට ඇති වූ ගැටලු සහ ඉගෙන ගැනීම නොහැකි වූ ඒකකයන් මේ වැඩසටහන් මගින් අපි පැහැදිලි කිරීමට අපේක්ෂා කරනවා. ඊට අමතරව පසුගිය වසරේ එනම් 2019 අප උසස් පෙළ විභාගයේදී මෙම තොරතුරු හා සංවේදන තාක්ෂණ විෂය උගන්වන ඉගෙනගත් ළමයින් විභාගයේදී උත්තර දුන් පිළිතුරු පත්‍ර අනුව එහිදී ඇතුණු ගැටලු ඒ ප්‍රශ්න වලට නිවැරදිව උත්තර දුන්නාද නැද්ද යන්න සොයා බලා එහිදී ඇතුණු ගැටලුත් අපි මෙම වැඩසටහනේදී පැහැදිලි කිරීමට අපේක්ෂා කරනවා. ඒ අනුව අපි ආරාධනා කරා විභාග දෙපාර්තමේන්තුවේ නිලධාරී මහත්මයෙකුට සහ මහත්මියකට මේ විදිහට තමයි අපි මේ වැඩසටහන කරගෙන යන්න අපේක්ෂා කරන්නේ. අධීර දෙකක් තිබෙනවා. දැන් පළමු අධීරයේදී ජලල් මාත්‍ර සඳහන් කරපු ආකාරයට විභාග දෙපාර්තමේන්තුවේ පාර්ශවයේ එක රාශී කරගෙන ඒ මතු කරපු කරුණු සාකච්ඡා කරනවා. දෙවෙනි අධීරයේදී තමයි මේ විෂය නිර්දේශය තුලින් මතු කෙරෙන එහෙම නැත්නම් විභාග ප්‍රශ්න පත්‍ර ඇසුරෙන් මතු කෙරෙන ගැටලු පිළිබඳව සාකච්ඡාවට යොමු වෙන සඳහා විද්වත් මණ්ඩලයක් මේ විෂය මාලා සම්පාදනයට එකතු වෙන විශ්වවිද්‍යාල නියෝජනය කරන විද්වත් මණ්ඩලයක් එකතු වීමට නියමිතයි. එහෙනම් අපි මේ ලබාගත් ආරම්භය පිළිබඳව දෙමළ මාධ්‍යෙන් හදාරන සිසු දරුදරියන්ටත් ගුරු බවතුන්ටත් ප්‍රමිලා මහත්මිය අපි සංක්ෂිප්තව පැහැදිලி කරමු. நன்றி. காப்போத்தா உயர்தர மாணவர்கள் தற்போதைய சூழ்நிலையில் பல கற்றல் இடர்களுக்கு உள்ளாகியுள்ளனர். அவர்கள் தொடர்பான தகவல்களை தேசிய கல்வி நிர்வாகத்தின் வலைத்தளத்தில் பதிவிடுவதன் மூலம் தேசிய கல்வி நிர்வாகம் தாம் அறிந்துள்ளதையும் பரீட்சை திணைக்களத்தில் வினாத்தாள்கள் மதிப்பீட்டின் போது எந்த வினாக்களுக்கு மாணவர்கள் அதிகமாக விடையளித்துள்ளனர், எந்த வினாக்களுக்கு மாணவர்கள் அதிக சிரமங்களை எதிர்நோக்குகின்றனர் போன்ற பல்வேறு தகவல்களின் அடிப்படையில் இந்நிகழ்ச்சி காப்போத்தா உயர்தர மாணவர்களின் கற்றல் இடர்களை தீர்க்கும் முகமாக ஒழுங்கமைக்கப்பட்டுள்ளது. மேலும் மாணவர்கள் தமது பிரச்சனைகளை தொடர்ந்து வலைத்தளத்தில் முன்வைப்பதன் மூலம் உங்களுக்கான பரிகார வசதிகளை தேசிய கல்வி நிர்வாகத்தினரால் செய்து கொடுக்கக்கூடியதாக இருக்கும். இதற்காக இங்கு தேசிய கல்வி நிர்வாகத்தின் பணிப்பாளர் திரு டி ஜெயலால் அவர்கள், திரு மாதவ வரகொட டெபுட்டி எக்ஸாமினேஷன் கமிஷனர் மற்றும் திருமதி செந்தில் வதனி அசிஸ்டன்ட் எக்ஸாமினேஷன் கமிஷனர் ஆகியோர் வருகை தந்துள்ளனர். ප්‍රමිලා මහත්මිය මේ හඳුන්වා දීම කරද්දී මේ විභාග දෙපාර්තමේන්තුවේ නියෝජනය මේ අපි ඒ පැත්තටම යමු. මොකද ගොඩ දෙනෙක් බලාපොරොත්තුවේ ඉන්නවනේ විභාගයේ කොයි ආකාරයෙන්ද තියෙන්නේ, වගේම කොයි ආකාරයෙන්ද මේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂයට අදාළව විභාග දෙපාර්තමේන්තුවේ විශ්ලේෂණය කොයි ආකාරයෙන්ද කියන කාරණා දැනගන්න. එමනම් දැන් ඔන්න ඒකට අවස්ථාව තිබෙනවා. මම හිතන්නේ ඒකට ඔබ දෙපළටම විවෘතයි. ඔබ දෙපළම සිංහල මාධ්‍යනුත් ඒ වගේම දමිළ මාධ්‍යනුත් විභාග දෙපාර්තමේන්තුවේ දායකත්වයේ පිළිබඳව පැහැදිලි කරાવી විවෘතව අවස්ථාව ලබා දෙනවා. මම හිතන්නේ ආරම්භය ලබා ගත්තොත් හොඳයි ඔබතුමා නියෝජ්‍ය විභාග කොමසාරිස් මාධව වරකාගොඩ මහත්මයා. අපි ස්තුතිවන්ත වෙනවා මේ අධීර දෙකකින් ක්‍රියාත්මක වන සංවාදයේ සාකච්ඡාවේදී පළමු අධීරට ඔබතුමාලා ගත්ත ප්‍රවේශය සම්බන්ධයෙන්.
ඒ ප්‍රවේශයේදී මූලික වශයෙන් සඳහන් වුණු කාරණාවක් තමයි මේ වැඩසටහන අධ්‍යාපන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය ඉලක්කගත කොට ක්‍රියාත්මක වන බව. එතකොට මොකද්ද මේකෙන් අදහස් වෙන්නේ? අධ්‍යාපන පොදු සහතික පත්‍ර උසස් පෙළට අදාළව සිසු දරු දැරියන් කෙරෙහි වන ඉගෙනුම් ඉගෙනීම් ක්‍රියාවලිය අවසානයේදී ඔවුන් අත්කරගන්නා ඉගෙනුම් ඵල කොතරම් දුරට අත්කරගත්තේද? එහෙම නැත්නම් කොතරම් සාධන මට්ටමකට ඔවුන් එළඹුණාද යන්න. අග මැනීමට භාවිතා කරන මිනුම් උපකරණයට අදාළව මේ සාකච්ඡාව කරගෙන යනවා. මේක ඉතාමත් වැදගත් වෙනවා. මේ සාකච්ඡාව අහගෙන ඉන්න දරු දැරියන්ට මේ සාකච්ඡාවේදී අනාවරණය වන කාරණා ග්‍රහණය කරගන්න වගේම සම්පින්ඩණය කරගන්න. ඒ වගේම අර මිනුම් ක්‍රියාවලියේදී මේ කාරණා ඉදිරිපත් කිරීමේදී කොයි ආකාරයකට Taman කටයුතු කළ යුතුද කියන කාරණය. මේ එක්කම ඒක වැදගත් වෙනවා අපොස උසස් පෙළ විභාගයේදී විශේෂයෙන් මේ තොරතුරු සංහා සංවේදන තාක්ෂණ විෂයට අදාළව සාධන මට්ටම ඉහළ නැංවීමට. මේ සාධන මට්ටම පිළිබඳ සාකච්ඡා කරන නිසා මම මගේ සහෝදර නිලධාරිනියත් අදහස් කළා පසුගිය වර්ෂයට අදාළව 2019 වර්ෂයට අදාළව අපොස උසස් පෙළ විභාගයේදී තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂයයේදී මොන වගේ සාධන මට්ටමක් තිබුණාද කියලා සාකච්ඡා කරන්න. එහිදී අපිට දැක ගන්න හැකි වුණා තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂයට අයදුම්කරුවන් 21865ක් නව විෂය නිර්දේශය යටතේ පෙනී සිටිනවා. ඒ සාමාර්ථ විශේෂ සාමාර්ථ ලබාගත් 2.39ක්, B සාමාර්ථ ලබාගත් 6ක්, C සාමාර්ථ ලබාගත් 19.81ක්, S සාමාර්ථ ලබාගත් 40.83ක්. සමස්තයක් හැටියට පෙනී හිටපු මුළු අපේක්ෂකයින්ගෙන් 69.03ක් මේ විෂය සමත් වීමට හැකියාව දැක්වුවා. ඉතින් මේ කාරණා මමත් කැමති මගේ සහෝදර නිලධාරිය සෙන්දිල් වදනි මහත්මියත් දමිළ භාෂාව ඉදිරිපත් කරනවා නම් සිසු දරිද්‍රයන්ගේ ප්‍රයෝජනය සඳහා. நன்றி மாதவ. கல்வி பொதுத்தராதர பத்திர உயர்தர இருவருட பாடநெறியின் நிறைவில் மாணவர்களின் ஆற்றல்களை சோதிப்பதற்காக இலங்கை பரீட்சை திணைக்களத்தினால் காப்போத்த உயர்தர பரீட்சை நடாத்தப்படுகிறது. இது மாணவர்களின் எதிர்காலத்தை தீர்மானிக்கும் ஒரு முக்கிய பரீட்சையாக அமைகிறது. இப்பரீட்சையை வெற்றிகரமாக முகம் கொடுப்பதற்கும் தமது அடைவு மட்டத்தை மேம்படுத்திக் கொள்வதற்கும் பரீட்சையின் போது மாணவர்களாகிய நீங்கள் கடைபிடிக்க வேண்டிய கவனத்திற்கொள்ள வேண்டிய பல விடயங்கள் உள்ளன. தகவல் தொடர்பாடல் தொழில்நுட்பவியல் பாடமானது தற்போது காப்போத்த உயர்தர பாடநெறியில் ஒரு முக்கிய பாடமாக உருவெடுத்துள்ளது. கடந்த வருடம் அதாவது 2019ஆம் ஆண்டில் இப்பாடத்திற்கு தோற்றிய பரீட்சார்த்திகளின் எண்ணிக்கை, அதாவது புதிய பாடத்திட்டத்தின் கீழ் இப்பரீட்சைக்கு தோற்றிய பரீட்சார்த்திகளின் எண்ணிக்கை 21,865 உள்ளது. இவர்களில் 2.39% ஏ தர சித்திகளையும் 6% பி தர சித்திகளையும் 19.8% சி தர சித்திகளையும் 40.83% எஸ் தர சித்திகளையும் பெற்றுள்ளனர். ஒட்டுமொத்தமாக 69% இப்பரீட்சையில் சித்தியடைந்துள்ளனர். அதே போன்று பழைய பாடத்திட்டத்தின் கீழ் 7221 பரீட்சார்த்திகள் இப்பாடத்திற்கு தோற்றியுள்ளனர். அவர்களில் 1.29% ஏ தர சித்திகளையும் 6.2% பி தர சித்திகளையும் 25.92% சி தர சித்திகளையும் 46.09% எஸ் தர சித்திகளையும் பெற்றுள்ளனர். මේ ආකාරයට තමයි 2019 වර්ෂයේ උසස් පෙළ විභාගයේ සාධන මට්ටම්වල විග්‍රහය. දැන් ඔබට පැහැදිලිනේ කොයි ආකාරයටද සිසුන් සාධන මට්ටම් ලබාගෙන තිබෙන්නේ කියලා, කුමන ප්‍රතිශතවලින්ද කියලා. මාධව මහත්මයා, අපි දැන් සාධන මට්ටම් වලින් පසුව විශේෂයෙන්ම සිසුන් බලාපොරොත්තුව සිටිනවා මේ විභාග ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය කොයි වගේද කියලා දැනගන්න. ඒ පිළිබඳ සඳහන් කරන එකත් මම හිතන්නේ අපි වැදගත් කොට සැලකිය යුතුයි. බොහෝ දෙනෙක් මේ පිළිබඳව දැනගෙන සිටියත්
දල වශයෙන් සඳහන් කරනවා නම් මේ විභාගය මේ ප්‍රශ්න පත්‍රය කොටස් දෙකකින් සමන්විතයි. පළමු ප්‍රශ්න පත්‍රය සහ දෙවන ප්‍රශ්න පත්‍රය ලෙස. පළමු ප්‍රශ්න පත්‍රයේදී ඔබට ඉදිරිපත් වෙන්නේ බහුවර්ණ ප්‍රශ්න 50ක් ඉදිරිපත් වෙනවා. කාලය පැය දෙකක් ඒට අදාළ වෙනවා. දෙවන ප්‍රශ්න පත්‍රය කොටස් දෙකකින් යුක්තයි. A කොටස සහ B කොටස. A කොටස අනිවාර්ය ප්‍රශ්න 4කින් යුක්තයි. B කොටසට ප්‍රශ්න 6ක් අයත් වෙනවා. එයින් ඔබට අවශ්‍ය වන්නේ ප්‍රශ්න 4කට පිළිතුරු දීම පමණයි. මේ සඳහා A සහ B වශයෙන් අද ඉදිරිපත් වෙන මේ ප්‍රශ්න පත්‍රයට පැය 3ක කාලයක් හිමි වෙනවා. ඊට අමතරව කියවීම සඳහා මිනිත්තු 10කුත් හිමි වෙනවා. එතකොට සමස්තයක් ඇරෙට පැය 3කුත් මිනිත්තු 10ක කාලයක් මේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයට හිමි වෙනවා. ඒතර මේ මිනිත්තු 10ක කියවීමේ කාලය ඵලදායීව දරුදරියන් භාවිතා කරන්නේ කොහොමද කියන කාරණය මම හිතන්නේ අපිට වැදගත් වෙන සාකච්ඡා කරන්න. අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා දරුදරියන් මේ විභාගයට මුහුණ දීමේදී මොන වගේ අඩුපාඩු මොන වගේ දුර්වලතා ප්‍රදර්ශනය කරනවද කියලා සාකච්ඡා කරන්න. ඒදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ කාලේ ඵලදායීව වඩාත් නිවැරදිව භාවිතා කරගත යුත්තේ කොහොමද කියලා. ඒ අතර වාරයේදී මම හිතන්නේ මගේ සහෝදර නිලධාරියට ආරාධනා කරන එක හොඳයි. ප්‍රශ්න පත්‍රයේ සංයුතිය පිළිබඳව දෙමළ මාධ්‍යයෙන් පැහැදිලි කරනවා. தகவல் தொடர்பாடல் தொழில்நுட்பவியல் பாடத்தின் வினா பத்திரத்தை நோக்கும் போது அது பத்திரம் 1, பத்திரம் 2 ஆகிய 2 பத்திரங்களை கொண்டது. அதில் முதலாவது பத்திரம் 50 பல்தேர்வு வினாக்களை கொண்டிருக்கின்றது. 50 பல்தேர்வு வினாக்களும் கட்டாயமாக செய்யப்பட வேண்டியவை. அவற்றுக்கு ஒதுக்கப்பட்டுள்ள நேரம் 2 மணித்தியாலங்கள். அதே போன்று பத்திரம் 2 எடுத்துக்கொண்டால் பத்திரம் 2 மேலும் 2 பகுதிகளாக பிரிக்கப்படுகிறது. பகுதி A, பகுதி B. இங்கு பகுதி A இல் 4 வினாக்கள் உள்ளடக்கப்பட்டிருக்கின்றன. அந்த 4 வினாக்களும் கட்டாயமானவை. B பகுதியில் 6 வினாக்கள் கொடுக்கப்பட்டு அவற்றுள் 4 வினாக்களுக்கு மாணவர்களாகிய நீங்கள் விடையளிக்க வேண்டும். இந்த வினாபத்திரம் 2ற்காக ஒதுக்கப்பட்டுள்ள நேரம் 3 மணித்தியாலங்கள். அத்தோடு அந்த பகுதி B இல் உள்ள 6 வினாக்களில் 4 வினாக்களை தெரிவு செய்வதற்காக உங்களுக்கு மேலதிக வாசிப்பு நேரமாக 10 நிமிடங்கள் வழங்கப்பட்டுள்ளது. ඔව් ගුරුගෙදර අපේ පන්ති කාමරය මේ වැඩසටහන මගින් මේ රූපවාහිනී අවකාශය මගින් ලංකාවේ සිව් දෙසම සිටින දරුදැරියන්ට ගුරු භවතුන්ට එක හා සමානව මේ විෂයන් පිළිබඳව විභාග පිළිබඳව තොරතුරු sannivedanaya කරන්නට අවකාශය ලැබිලා තිබෙනවා අවස්ථාව ලැබිලා තිබෙනවා. ඒ නිසා මේක ජාතික වශයෙන් ඔබට ඉතාම වැදගත් වෙන අවස්ථාවක්. ඉතින් අපි බොහෝ දේවල් කතා කළා විභාග දෙපාර්තමේන්තුවේ පැත්තෙන් තොරතුරු හා sannivedana තාක්ෂණ විෂයට අදාළව. අර මාධව මහත්මයා සඳහන් කළා මේ සිසුන් මේ විභාගයට මුහුණ දීමේදී දක්වන දුර්වලතා යනාදී කරුණු තිබෙන දේවල් සාකච්ඡා කළ යුතුයි කියලා. මම හිතනවා දැන් තමයි ඒකට හොඳම වෙලාව. අපි දුර්වලතා සාකච්ඡා කරන සිසුන්ව දුර්වලතා පෙන්වා දීලා ඔවුන්ගේ හැකියාවන් මොට කරන්න නෙමෙයි ඔවුන්ගේ හැකියාවන් වර්ධනය කරගන්න. නමුත් දුර්වලතා අපි වඩා පළදායි ලෙස භාවිතා කරනවා නම් ඒවා මගහැර ගන්න ඒක ඉතාමත් වැදගත් වෙනවා. මම කැමති මුලින්ම පළවෙනි ප්‍රශ්න පත්‍රය සම්බන්ධයෙන් පිළිතුරු දීමේදී සිසුන් දක්වන දුර්වලතා කිහිපයක් සඳහන් කරන්න. පළවෙනි ප්‍රශ්න පත්‍රයට අපි කලින් සඳහන් කර පරිදි ප්‍රශ්න 50ක් බහුවර්ණ ප්‍රශ්න හිමි වෙනවා. අපිට දකින්න පුළුවන් සමහර වෙලාවල් වලදී සිසුන් සමහර විෂය කොටස් වැඩි කැමැත්තක් නිසා හෝ වැඩිපුර ඉගෙනගත් නිසා හෝ සමහර විෂය කොටස් වලින් ඉදිරිපත් වෙච්ච ප්‍රශ්න වලට කොතරම් අපහසු වුණත් සෑහෙන කාලයක් මිඩංගු කරන අවශ්‍ය කාලයට වඩා කෙටියෙන් කියනවා නම් අවශ්‍ය කාලයට වඩා එක් ප්‍රශ්නයක එලී ගලී ඉන්නවා. ඉතින් මේක සෑහෙන දුරට බලපානවා මේ සීමිත කාලයක කෙරෙන හැකියාව මැනීමට නිවැරදි මැනීමක් ලබා නොගැනීමට. ඒ නිසා අපි ඉල්ලා සිටින දරුදැරියන්ගෙන් කිසියම් ප්‍රශ්නයක් ඔබට අපහසුයයි හැඟෙනවා නම් ඒ මතකට තබා ඊළඟ ප්‍රශ්නයට යොමු වන ලෙස. මේක තවත් කාරණයක් සඳහන් කළ යුතුයි. අපි දකිනවා සමහර ශිෂ්‍යයන්ගේ පුරුද්දක් තියෙනවා. ප්‍රශ්න පත්‍රයේදීම පිළිතුරු ලකුණු කරනවා. අපි දන්නවා ප්‍රශ්න පත්‍රය සමග පිළිතුරු පත්‍රයකුත් හිමි වෙනවා පිළිතුරු ලකුණු කිරීමට කතිරයක් මගින්.
සමහර ශිෂ්‍යයන් අපි දකිනවා ප්‍රශ්න පත්‍රයේදී පිළිතුරු සැපීම ඉස්සෙල්ලා කරලා ඉන්නවා. අවසානයේදී තමයි පිළිතුරු පත්‍රයට තමන්ගේ නිවැරදි පිළිතුරු ඇතුළත් කරන්නේ. බොහෝ දුරට මෙය අවාසි සහගත වෙන්න පුළුවන් ඔබ තමන්ගේ කාලය සම්පූර්ණ වශයෙන්ම යොදා ගන්නවා නම් පැය දෙකම යොදා ගන්නවා නම් සාමාන්‍යයෙන් විනාඩි 10කට කලින් විභාග ශාලාවේදී ශාලාධිපති හෝ ශාලාධිපතිනි නිවේදනය කරනවා තව විනාඩි 10ක පමණ කාලයක් තිබෙන්නේ කියලා. ඒ නිසා අපි දරු දෙරියන්ගෙන් ඉල්ලා සිටිනවා ඒ කාලේ ප්‍රයෝජනයට ගන්න තමන් ප්‍රශ්න පත්‍රයේ නිවැරදි පිළිතුරු සලකුණු කළා නම් පිළිතුරු පත්‍රයට ඒවා ගන්න. මෙහිදී වඩා වැදගත් වෙනවා ඔබ ප්‍රශ්න අංක කෙරෙහි අවධානය යොමු කිරීම. සමහර විට ඔබ අපහසු ප්‍රශ්න මගහැර ගියා නම් නිවැරදි පිළිතුරු පත්‍රයට ලබා ගැනීමේදී ඒවා මගහැරි ඇති බව අවධානයට ගත යුතු වෙනවා. සමහර විට ඒවා මගහැරි නැති බවට ඔබට හැඟී ගොස් වෙනත් ප්‍රශ්න වලට පිළිතුරු වැටියට ඔබට ලබා දෙන්න පුළුවන්. ඒ නිසා වැදගත් වෙනවා ප්‍රශ්න අංක කෙරෙහි පිළිතුරු පත්‍රයට පිළිතුරු ඇතුළත් කිරීමේදී ප්‍රශ්න අංකයට අවධානය යොමු කිරීම සම්බන්ධයෙන්. ඊට අමතරව පිළිතුරු පත්‍රයේ හිස්තන් තිබෙනවා නම් විශේෂයෙන් සැලකිලිමත් විය යුතු වෙනවා. තවදුරටත් කාලය තිබෙනවා නම් මේවාට තවදුරටත් අපි උත්සාහ කළ යුතුයි කියලා. සමහරලාට ඔවුන් අපහසු ප්‍රශ්නවලදී මගහැර ගොස් ඉන්නවා වෙන්න පුළුවන්. ඒ කාලයේ උපරිම වශයෙන් යොදාගත යුතුයි. පළවෙනි ප්‍රශ්න පත්‍රයේදී දක්වන පොදු දුර්වලතාවයන්ගෙන් එකක් තමයි ප්‍රශ්න පත්‍රයේ ලබා දී තිබෙන උපදෙස් නිවැරදිව අනුගමනය නොකිරීම. ප්‍රශ්න පත්‍රයේ ලබා දීලා සමහරලාට උපදෙස් තදාකුරින් අපි කියනවා bolded letters කියලා, සමහරලාට ඇලාකුරින් ලබා දීලා තිබෙනවා. මේවා සම්බන්ධයෙන් අවධානය නිසි පරිදි යොමු කරන්නේ නැහැ. මෙය ඊටාත්ම අවශ්‍ය වෙනවා නිවැරදි පිළිතුරු ප්‍රශ්න වලට ලබා දීමේදී. සමහරලාට ප්‍රශ්න ඉදිරිපත් වන්නේ නිෂේධාත්මකව. අදාළ පිළිතුර නොවන්නේ කියලා තමයි ප්‍රශ්නය අහන්නේ. ඒ වෙලාවට අදාළ පිළිතුරක් ලබා දුන්නොත් එහෙම එයාට ප්‍රශ්නයට ගැලපෙන පිළිතුරක් වන්නේ නැහැ. ඒ නිසා වඩා අවධානය යොමු කරන්න වෙනවා මේ වගේ ප්‍රශ්නවලදී. ඒ වගේම සමහර අවස්ථාවලදී තියෙනවා පිළිතුරු සියල්ලම නිවැරදි. නමුත් ප්‍රශ්නේ අහන්නේ වඩාත්ම සුදුසු පිළිතුර මොකක්ද? ඉතින් ඒ අවස්ථාවන් වලදී පිළිතුර නිවැරදි උපමනින් පිළිතුර තෝරා ගැනීමට ඉක්මන් විය යුතු නැහැ ශිෂ්‍යයන්. ඒ නිසා ලබා දී තිබෙන උපදෙස් නිවැරදිව කියවා වඩා අවධානයෙන් කියවා ධාරණය කර ගැනීම ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයීමේදී ඉතාමත්ම වැදගත් වෙනවා. ඊට අමතරව තව කාරණයක් තමයි අපි දකින පොදු දුර්වලතාවයක් ශිෂ්‍යයන් පිළිතුරු පත්‍රයට අපි දන්නවා ප්‍රශ්න පත්‍රය තමයි පිළිතුරු පත්‍රයකුත් ලබා දෙනවා. ප්‍රශ්න පත්‍රයේ සටහන් කරන පිළිතුරු පත්‍රයට ලබා ගැනීමේදී සමහර දුර්වලතාවයන් ප්‍රදර්ශනය කරනවා. ඔවුන් දෝෂ සහගත තැන් පෙන්වනවා. සමහර අවස්ථාවන් තිබෙනවා ශිෂ්‍යයන් අපහසු ප්‍රශ්න මගහැර යනවා. ඒ වඩා හොඳයි අවශ්‍ය කාලය තමා කෙරෙහි කළමනාකරණය කර ගැනීමට. මොකද අපහසු ප්‍රශ්න කෙරෙහි ඇලී ගැලී ඉන්නවට වඩා ඒ ප්‍රශ්නේ මගහැර ඉදිරියට යාමෙන් තමගේ කාලය මනස කළමනාකරණය කර ගන්න පුළුවන්. නමුත් අපි අවධානය යොමු කරන්න වෙනවා ඒ ප්‍රශ්න පිළිතුරු පත්‍රයට රැගෙන යාමේදී අදාළ ප්‍රශ්න අංකයේම විය යුතු බවට. එමගින් අපිට නිවැරදි මිනුමක් ශිෂ්‍යයින්ගේ සාධන මට්ටම් සම්බන්ධයෙන් ලබා ගන්නට පුළුවන්. මම හිතන්නේ මේ කාරණා ඔබතුමාලට වැදගත් වෙයි දමිළ භාෂාවෙන් ඉදිරිපත් වුණොත්. පැහැදිලිවම දැන් මාධව මහත්මයා සඳහන් කළා පළමු ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයනකොට සිසු දරුදැරියන් මොන වගේ දුර්වලතාවද පෙන්වන්නේ කියලා. සමහර විට හිතෙන්නට පුළුවන් මේවා හරි සරල දේවල්නි කියලා. අක්ෂරයේ හැඩය යනාදී සුළු කරුණක් පවා සමහර විට ඔබේ දුර්වලතාවයක් හැටියට ඒ ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයනකොට මතුවෙන්නට පුළුවන්. මේ සෑම දෙයක්ම මේ පොදු දුර්වලතාව හැටියට සඳහන් කරන්නේ ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව ඔබගේ පිළිතුරුපත් හොඳින් නිරීක්ෂණය කරලා හොඳින් අධ්‍යයනය කරලා මතුවෙච්ච ගැටලුයි. හොඳයි අපි දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ තිබෙන පොදු දුර්වලතා පිළිබඳව සාකච්ඡා කරමු. නමුත් අර මහත්මයා කිව්වා වගේම අපි දමිළ සිසු දරුදැරියන්ටත් දමිළ මාධ්‍යෙන් මේ පැහැදිලි කිරීම කරමු. பொதுவாக மாணவர்கள் வினாப்பத்திரத்திற்கு விடையளிக்கும் போது சில சிறிய சிறிய தவறுகளை விடுகின்றனர். அவ்வாறான தவறுகளை சரி செய்து கொள்ளும் இடத்து அவர்களின் அடைவு மட்டத்தை அவர்கள் வெகுவாக மேம்படுத்திக் கொள்ள முடியும். வினாப்பத்திரம் ஒன்றிற்கு மாணவர்கள் விடையளிக்கும் போது அவர்களால் விடப்படுகின்ற சில தவறுகளை
அல்லது அவர்கள் மேலும் கவனத்தில் எடுக்க வேண்டிய சில விடயங்களை நாங்கள் இங்கு கலந்துரையாடுவோம். வினாப்பத்திரம் 1 ஏற்கனவே நாங்கள் கூறியது போல 50 பல் தேர்வு வினாக்களை 2 மணித்தியாலங்களில் செய்து முடித்தல் வேண்டும். இதன் போது நேர முகாமைத்துவம் என்பது மிகவும் இன்றியமையாத விடயமாகின்றது. சில சமயங்களில் மாணவர்கள் வினாக்களுக்கு விடையளிக்கும் போது இடைநடுவில் சில வினாக்களில் அதிக நேரத்தை செலவிடுகின்றனர், அதாவது அந்த இடத்திலேயே தங்கிவிடுகின்றனர். இது அவ்வளவு உசிதமான ஒன்றல்ல. அவர்கள் தமக்கு மிகவும் பரிச்சயமாக வினாவாக அமைந்த போதிலும் அதற்கு விடையளிக்க முடியாமல் இருக்கும் பட்சத்தில் அடுத்தடுத்த வினாக்களுக்கு விடையளிக்க முயற்சித்தல் மிக பொருத்தமாக அமையும். இதன் மூலம் நாங்கள் நேரத்தை முகாமைத்துவம் செய்ய முடிவதோடு பதற்றத்தையும், இறுதி நேர பதற்றத்தையும் நாங்கள் தணித்துக் கொள்ளலாம். அதே போன்று இவ்வாறு கைவிட்டு இடைநடுவில் செய்ய முடியாத வினாக்களை கைவிட்டு சென்றதன் பின்னர் இறுதியாக மீண்டும் அவ்வினாக்களை நாங்கள் முயற்சித்து பார்க்கலாம் சரியான விடையை பெறுவதற்கு. இவ்வாறு மாணவர்கள் வினாக்களுக்கான விடைகளை தெரிவு செய்யும் போது பொதுவாக நாங்கள் காணக்கூடிய ஒரு விடயம்தான் வினா பத்திரத்திலேயே சரியான விடையை குறித்து கொண்டு செல்வது. ஆனால் உங்களுக்கு தெரியும், வினாப்பத்திரம் 1 விடையளிக்கும் போது சரியான விடைகளை இடுவதற்காக விடைத்தாள் ஒன்று தனியாக உங்களுக்கு தரப்படும். ஆகவே நீங்கள் வினாப்பத்திரத்தில் விடைகளை குறித்து கொண்டிருந்தாலும் அதனை திரும்ப அந்த விடைத்தாளிற்கு கொண்டு செல்ல வேண்டும். இதன் போது நீங்கள் மிகவும் கவனமாக இருத்தல் வேண்டும். அதாவது நீங்கள் இடைநடுவில் ஏதாவது வினாக்களை விட்டு சென்றிருந்தால் அதற்குரிய கூடுகளில் எதையும் குறித்து கொள்ளாமல் சரியான வினா இலக்கத்திற்கு பொருத்தமான விடைகளையே நீங்கள் விடைத்தாளில் குறித்து கொள்ள வேண்டும். அதே போன்று இறுதி நேரம் வரையில் விடைத்தாளில் புள்ளடிகளை பதிவு செய்யாமல் இருத்தலும் கூடாது. ஆக குறைந்தது பரீட்சை நிறைவடைவதற்கு 10 நிமிடங்களுக்கு முன்னராவது நீங்கள் விடைத்தாளில் உங்கள் சரியான விடைக்குரிய புள்ளடிகளை இட்டுக்கொள்ள வேண்டும். அடுத்த ஒரு விடயம்தான் வினாக்களை நன்கு வாசித்து கிரகித்து கொள்ள வேண்டும். இதன் போது சில வினாக்கள் எதிர்மறையாக வினவப்பட்டிருக்கலாம். இவற்றுள் பொருத்தம் அல்லாதது எது? இவ்வாறு எதிர்மறையாக வினவப்படும் போது அந்த சொற்கள் தடித்த எழுத்துக்களில் உங்களுக்கு தரப்பட்டிருக்கும். ஆகவே அதனை நீங்கள் கவனத்தில் எடுக்க வேண்டும். அதே போல அந்த வினாவுக்கு தேவையான ஏதாவது ஒரு தரவு முக்கியமாக கொடுக்கப்பட வேண்டிய சந்தர்ப்பத்திலும் அந்த சொற்கள் தடித்த எழுத்தில் உங்களுக்கு தரப்படும். ஆகவே இந்த தடித்த எழுத்தில் தரப்படுகின்ற சொற்களில் கூடிய கவனம் நீங்கள் செலுத்துதல் வேண்டும். அதே போன்று நீங்கள் வினாப்பத்திரத்திற்கு விடைகளை எழுதி முடித்ததன் பின்னர் மீண்டும் சரியான இலக்கங்களுக்கு நேரே நீங்கள் சரியான விடையை குறித்து கொண்டிருக்கின்றீர்களா என்பதை மீண்டும் நீங்கள் சரிபார்த்து கொள்ள வேண்டும். ප්‍රමිලා මහත්මිය දැන් මතු කරනවා මෙතනදී ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව සිසු දරු දැරියන් තොරතුරු හා sannivedana තාක්ෂණ විෂයට අදාළව මේ ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු සපයනකොට මතු කරන පොදු කරුණු විශේෂයෙන්ම දුර්වලතා යනාදී කරුණු. දැන් ඔබතුමිය ගුරුවරියක් හැම වසරකම අලුත් කණ්ඩායමක් ඔබතුමිය ඉගෙනීම් කිරීම සඳහා ඔබතුමිය හමුවට එනවා. එම වසරේ විභාගයට වුන් පිරී සිටිනවා. මේවා කොයිතරම් දුරකට ගුරු භවතුන්ට වැදගත්ද මේ කරුණු පිළිබඳ හොඳ අවධානයක් දැක්වීම? ஆசிரியர்கள் மாணவர்களுக்கு தொடர்ந்து பயிற்சிகளை வழங்குவதன் மூலம் இவ்வாறான குறைபாடுகளை நீக்கலாம். தொடர்ந்து குறிப்பிட்ட நேரத்தில் உயர்தர பரீட்சையில் தரப்படுவது போன்ற வினாக்களை கொடுத்து அவர்கள் குறிப்பிட்ட நேரத்தில் சரியாக விடையளிக்கிறார்களா, குறிப்பிட்ட நேரத்தில் சகல வினாக்களையும் முடிக்கிறார்களா என்று கவனிப்பதன் மூலம் அவர்களிடம் இவ்வாறான பிரச்சனைகள் ஏற்படுவதை ஆசிரியர்கள் தடுக்க முடியும். අපි එවනම් මාධව මහත්මයා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ දකින්න ලැබෙන පොදු දුර්වලතා සාකච්ඡා කරමු නේද? කලින් සඳහන් කළ ආකාරයට දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ කොටස් දෙකකින් යුක්තයි. A කොටස සහ B කොටස. A කොටසට පිළිතුරු සැපිය යුතු වන්නේ ප්‍රශ්න පත්‍රයේමයි. B කොටස සැපීම සඳහා ඕවලන් කඩදාසි
විවාහක අපේක්ෂකයන් ලබා දෙනවා. මේදී අපිට දකින්න පුළුවන් පොදු දුර්වලතා කිහිපයක්ම තිබෙනවා. නමුත් අපි අර කලින් සඳහන් කළ කියවීමේ කාලයට අදාළව මේ සාකච්ඡාව මෙතන ඉඳන් කරගෙන යන්න පුළුවන් නම් වඩා හොඳයි කියලා හිතනවා. මේ කියවීමේ කාලය ඵලදායීව භාවිතා කරන්නේ කොහොමද පොදු දුර්වලතාවයක් කරගන්නේ නැතුව කියලා. අර විනාඩි 10 නේද? විනාඩි 10. ඒ විනාඩි 10 ලබා දෙන්නේ ඔබට ප්‍රශ්න පත්‍රයේ ඔබ තෝරාගත යුතු ප්‍රශ්න කියවා ගැනීම සඳහා. එතකොට මේ විනාඩි 10 ඔබ මිඩංගු කළ යුත්තේ මොන කොටසටද? අපි දන්නවා A හා B කොටස් දෙකෙන් A කොටසට ප්‍රශ්න 4ක් ඇතුළත් වෙනවා. ප්‍රශ්න 4 අනිවාර්යයි. ඒ ප්‍රශ්න 4 අනිවාර්ය නිසා ඒ කොටසෙන් තෝරාගත යුතු ප්‍රශ්න පිළිබඳව සැලකිලිමත් වීම අවශ්‍ය වන්නේ නැහැ. ඒකට ඔබේ විනාඩි 10 මිඩංගු කළ යුත්තේ B කොටස සඳහා. B කොටසේ ප්‍රශ්න 6ක් ඉදිරිපත් වෙනවා. ඒ 6න් ඔබට වඩා සාර්ථකව පිළිතුරු සැපිය හැකි ප්‍රශ්න 4 මොනවාද කියා තෝරා ගැනීම සඳහා තමයි මේ විනාඩි 10 ඔබ මිඩංගු කළ යුතු වන්නේ. ඒතකොට මේ සඳහා විශේෂයෙන්ම ඔබ ප්‍රගුණ කළ යුතු හැකියාවකුත් තිබෙනවා. අපි කියනවා ඉංග්‍රීසියෙන් skimming and scanning කියලා. අපි ප්‍රශ්න කියවීමේදී ප්‍රශ්නයේ පොදු අදහස වගේම ප්‍රශ්නයක ඉදිරිපත් වන සුවිශේෂී කොටස් සම්බන්ධයෙන් අපේ කියවීම සාර්ථක වෙන්න ඕන. මොකද මේ විනාඩි 10 අර ප්‍රශ්න 6 කියවන්න සම්පූර්ණයෙන් මිඩංගු කළත් විනාඩි 10 මදි. ඒ නිසා කාලය මනාලෙස කළමනාකරණය කරගෙන සාර්ථක පිළිතුරු සපයන්න නම් මේ විනාඩි 10 ඵලදායී ලෙස භාවිතා කරන්න වෙනවා. එතකොට ප්‍රශ්නයක දල අදහස වගේම දල අදහස් ගහණය කරගන්න අතරම අනු කොටස් වල සිදුවෙන සුවිශේෂී කරුණු කෙරෙහි ඔබගේ කියවීම අදාළ කරගත යුතු වෙනවා. මොකද අපි දකිනවා සමහර වෙලාවට දරුවෝ ප්‍රශ්න තෝරා ගන්නවා ප්‍රශ්නවල අනු කොටස් වලින් මුලින් ඉදිරිපත් වී තිබෙන කොටස් බොහොම පහසුයි. දල වශයෙන් ඒවා කියවලිවලයි ප්‍රශ්නයට එළඹෙනවා. නමුත් ප්‍රශ්නවල අනු කොටස් සඳහා ක්‍රමයෙන් එළඹීමේදී පසුව එළඹෙන අනු කොටස් වලට එළඹීමේදී ඔවුන් අපහසුතාවයට ලක් වෙනවා. මොකද ඒ ප්‍රශ්න ඔවුන්ට අභියෝගාත්මකයි. මොකද මේ ප්‍රශ්න පිළියෙල කිරීමේදී අපගේ ප්‍රශ්න සකස් කිරීමේ මණ්ඩල දක්වන එහෙම නැත්නම් සැලකිලිමත් වෙන කාරණයක් තමයි මුලින් ප්‍රශ්න ඉදිරිපත් වන අනු කොටස් වලදී සාමාන්‍යයෙන් දරුවන්ගේ ස්මරණය මතකය වගේ කාරණා පිළිබඳව සැලකිලිමත් වෙන්නේ. ඉන් අනතුරුව ක්‍රමෙන් ඊට පස්සේ එළඹෙන අනු කොටස් වලදී දරුවන්ගේ විශ්ලේෂණාත්මක හැකියාවන්, සංශ්ලේෂණාත්මක හැකියාවන් සහ තාර්කණය, නිර්මාණාත්මක ශීලීභාවය ආදී කෙරෙහි ඔවුන් සැලකිලිමත් වෙනවා. ඒවා ඉලක්ක කරගෙන තමයි ප්‍රශ්න යොමු කරන්නේ. එතකොට ඔබ මුලින් හිතනවා නම් මුලින් ඉදිරිපත් වුණු ප්‍රශ්න අනු කොටස් වලදී බොහොම පහසුයි මේවට පිළිතුරු සපයන්න කියලා වැරදි තීරණයකට එළඹෙනවා නම් ඔබට සාර්ථක පිළිතුරු සපයා ගන්න බැරි වෙනවා. ඒ නිසා මේ විනාඩි 10ක කිරීම කාලය ඵලදායී ලෙස ඔබ භාවිතා කළ යුතුයි. මම නැවත වරක් කියා සිටින්නේ දල වශයෙන් වගේම සුවිශේෂී කරුණු කෙරෙහි මේ කියවීම ඔබ පුහුණු කොට භාවිතා කළ යුතු වෙනවා. ඊට අමතරව අපි දකිනවා දෙවෙනි ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සැපීමේදී ප්‍රශ්න අංක දරුවන් වරද්දලා දානවා. එතකොට සමහර වෙලාවට මේවා ඇගීම් කිරීමේදී ඇගීම් මණ්ඩල අපහසුතාවයට පත් වෙනවා. ඒ වගේම තවත් කාරණයක් තමයි අපි උපදෙස් දෙනවා හැම ප්‍රශ්නයකටම අලුත් පිටුවකින් ප්‍රශ්න ලිවීම ආරම්භ කරන්න කියලා. එයත් ඇතැම් විට දරුවන් මග හරින කාරණයක්. සහ තවත් අවස්ථාවලදී අපි දකිනවා මේ දරුවන්ගේ අත්අකුරු අපැහැදිලිකම්. අපි ලස්සන අකුරු බලාපොරොත්තු වෙන්නේ නැහැ. ලස්සන අකුරු ලියන්න පුළුවන් නම් හොඳයි. කාලයක් කළමනාකරණගෙන කරණය කරගෙන. නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ පැහැදිලි අත්අකුරු. පැහැදිලිව ඔබගේ පිළිතුර කියවා ගන්න පුළුවන්. එයයි අපි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන් මේ තොරතුරු තාක්ෂණ විෂය සම්බන්ධයෙන් මේ වැදගත් වෙන්නේ අපි දකිනවා සමහර ප්‍රශ්න ඉදිරිපත් වෙනවා සංකේත ගණිතමය ප්‍රකාශන ආදී වශයෙන් බූලිය ප්‍රකාශන තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් තාර්කික ద్వාර හෝ ඒ වගේ දේවල්. එතකොට මේ වගේ අවස්ථාවන් වලදී ඔබ වේගවත් ලෙස ඔබ රචනා ශෛලිය භාවිතා කරනවා නම් ඔබ ඉතාමත්ම වේගයෙන් ඔබගේ පිළිතුරු සැපීම කරගෙන ගිහිල්ලා ඔබගේ අත්අකුරු අපැහැදිලි නම් සමහර විට ඔබගේ පිළිතුර වරදවා වටහා ගන්නත් පුළුවන් ඒකීම් මණ්ඩලවලින්. නිසා මෙය ඉතාමත්ම වැදගත් පැහැදිලි අත්අකුරෙන් මේ කාරණා ඉදිරිපත් කිරීම.
ඒ වගේම අර ප්‍රශ්න තෝරා ගැනීමේදී තමන්ගේ හැකියාව උපරිමයෙන් ඉදිරිපත් කළ හැකි ප්‍රශ්න තෝරා ගැනීමත් ඉතාමත්ම වැදගත් වෙනවා. සමහර ලාවට ප්‍රශ්න සියල්ලම තම පිළිතුරු සැපීමේ හැකියාව තිබෙනවා. නමුත් තමන්ගේ හැකියාව උපරිමයෙන් ප්‍රදර්ශනය කළ හැකි ප්‍රශ්න තෝරා ගැනීමටත් දරුවන් උත්සුක විය යුතුයි. සමහර වෙලාවට ඉදිරිපත් වෙන ප්‍රශ්න සියල්ලම දන්නා නිසා පිළිවෙලින් ප්‍රශ්න ලියාගෙන යනවා. නමුත් පස්සේ හිතනවා මට මේ ප්‍රශ්නෙට උත්තර දුන්නා නම් මීට වඩා ලකුණකට යන්න තිබුණා. මේවා තමයි අපි පොදුවේ හඳුනා ගන්න දුර්වලතා දෙවෙනි ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සැපීම. ඔව්. එමනම් අපි දෙවෙනි ප්‍රශ්න පත්‍රයේදී මේ සිංහල මාධ්‍යෙන් මතු කරපු පොදු දුර්වලතා අපි දෙමළ මාධ්‍ය සිසුන්ටත් දැන් sannivedana කරමු. வினாப்பத்திரம் 2ற்கு விடையளிக்கும் போது மாணவர்களாகிய நீங்கள் கவனத்தில் கொள்ளப்பட வேண்டிய விடயங்களை நாங்கள் பார்ப்போம். வினாப்பத்திரம் 2 உங்களுக்கு ஏற்கனவே சொன்னது போல பகுதி A, பகுதி B என 2 பகுதிகளாக உள்ளன. பகுதி A இல் தரப்படுகின்ற 4 வினாக்களும் கட்டாயமாக விடையளிக்கப்பட வேண்டியவை. அது வினாப்பத்திரத்திலேயே விடையளிக்க உங்களுக்கு இடைவெளிகள் தரப்பட்டிருக்கும். அதே போன்று B பகுதியை நோக்கும் போது அங்கு உங்களுக்கு 6 வினாக்கள் தரப்பட்டு அவற்றில் 4 வினாக்களுக்கு மட்டுமே நீங்கள் தெரிவு செய்து விடையளித்தல் வேண்டும். இதன் போது நீங்கள் கவனத்தில் கொள்ள வேண்டிய முக்கியமான விடயம் அந்த 10 நிமிட மேலதிக வாசிப்பு நேரத்தை மிகவும் பொருத்தமாக வினைத்திறனுடன் பயன்படுத்தி கொள்ளல் ஆகும். இங்கு நீங்கள் அவ்வாறு உங்களுக்கு மிகவும் இலகுவான அல்லது உங்களுக்கு இயலுமான அல்லது நீங்கள் நன்கு கற்றறிந்த பாட விடயங்களுக்குரிய வினாக்களை தெரிவு செய்து கொள்ளுதல் மிக முக்கியமாகும். இதற்காக நீங்கள் அனைத்து வினாக்களையும் வாசித்தல் வேண்டும் அந்த 10 நிமிட நேரத்தில். இதன் போது பொதுவாக ஒரு வினாவை எடுத்துக்கொண்டால் அதில் பல பகுதிகள் உபபகுதிகள் உள்ளடக்கப்பட்டிருக்கும். இவற்றுள் முதலில் கேட்கப்படுகின்ற 1வது 2வது பகுதிகள் பொதுவாக மாணவர்களின் நினைவாற்றலை அளவிடக்கூடியதாகவும் கிரகித்தல் ஆற்றல்களை அளவிடக்கூடியதுமாக இருக்கும். ஆனால் போக போக கேட்கப்படுகின்ற பகுதிகளில் மாணவர்களின் உயர் உள ஆற்றல்களை அளவிடக்கூடியதான, அதாவது பகுப்பாய்வு செய்யக்கூடிய, மதிப்பிடக்கூடிய, விளக்கக்கூடிய அவ்வாறான வினாக்கள் கேட்கப்படும். அவற்றிற்கு ஒதுக்கப்படுகின்ற புள்ளிகளின் அளவும் பொதுவாக அதிகமாக இருக்கும். ஆகவே நீங்கள் வினாக்களை தெரிவு செய்யும் போது வினாவில் உள்ள முதல் 2 பகுதியை மட்டும் வாசித்து இந்த வினாவை எனக்கு நன்கு செய்ய முடியும் என்ற முடிவுக்கு நீங்கள் வரக்கூடாது. வினாவில் உள்ள அனைத்து பகுதிகளையும் நீங்கள் வாசிக்க வேண்டும். ஆனால் வாசிப்பதற்காக அதிக நேரத்தை நீங்கள் எடுத்துக்கொள்ளவும் கூடாது. மிக விரைவாக வாசித்து கொள்ள வேண்டும். அதாவது ஆங்கிலத்தில் ஸ்கேனிங் அண்ட் ஸ்கிம்மிங் என்று சொல்லுவார்கள். இவ்வாறு வினாவில் பொதுவான ஒரு கருத்தை, வினா தொடர்பான ஒரு பொதுவான கருத்தை நீங்கள் இலகுவாக மிக விரைவில் பெற்றுக்கொள்ளக்கூடியதாக இருத்தல் வேண்டும். அப்படி இல்லாமல் நீங்கள் பொருத்தமில்லாத வினாக்களை தெரிவு செய்வீர்களானால் பிறகு வீட்டிற்கு வந்ததுக்கு பிறகு நான் இந்த வினாவை தெரிவு செய்ததற்கு பதிலாக இந்த வினாவை தெரிவு செய்திருந்தால் இன்னும் நன்றாக எழுதக்கூடியதாக இருந்திருக்குமே என்று கவலைப்பட வேண்டிய அவசியம் இருக்காது. அதே போல நீங்கள் வினாக்களுக்கு விடையளிக்கும் போது உங்களது கையெழுத்து மிகவும் தெளிவானதாக இருக்க வேண்டும். நாங்கள் இங்கு மிகவும் அழகான கையெழுத்தை எதிர்பார்ப்பது இல்லை, மிகவும் தெளிவான கையெழுத்தையே நாங்கள் எதிர்பார்க்கின்றோம். பொதுவாக இந்த தகவல் தொடர்பாடல் தொழில்நுட்ப பாடத்தை பொறுத்தவரையில் பல செய்நிரல்களை நீங்கள் எழுத வேண்டியிருக்கும். ஆகவே உங்களது கையெழுத்து மிக தெளிவாக அமைய வேண்டியது முக்கியமாகும். அதே போல வினாக்களை நன்கு கிரகித்து கொள்ளலும் வேண்டும். நன்கு கிரகித்து கொண்டு கேட்ட விடயத்தை மட்டுமே நீங்கள் விடையாக எழுத வேண்டும். வினாவில் எந்த விடை எதிர்பார்க்கப்படுகிறதோ அந்த விடையை மாத்திரமே நீங்கள் எழுத வேண்டும். உங்களுக்கு தெரிந்த விடயங்கள் எல்லாத்தையும் எழுதுவது பொருத்தமாகாது. அது உங்களது நேரத்தை வீணடிக்க கூடும். பொதுவாக நாங்கள் சொல்வோமானால் முதல் 2 பகுதிகளில் பெயரிடுக, தருக, சுருக்கமாக விவரிக்குக, சுருக்கமாக விளக்குக என கேட்கப்படும் போது அந்த சுருக்கமாகவே நீங்கள் விடையளித்தல் வேண்டும். நீங்கள் உங்களுக்கு தெரியும் என்பதற்காக விரிவாக விடையளிக்க போனீர்களானால் உங்களால் நேர முகாமத்தை சரியாக முகாமைத்துவம் செய்ய முடியாது போய்விடும். அதே போல எப்பொழுதுமே வினாவில் கேட்கப்படும் வினையடிகளை மிகவும் கவனத்தில் எடுக்க வேண்டும். அதாவது சரியாக
கேட்கப்படும் வினாவுக்கு பொருத்தமாக விடையளிக்க வேண்டுமாயின் வினையடிகளில் மிக முக்கிய கவனம் நீங்கள் செலுத்த வேண்டும். அதாவது சுருக்கமாக விளக்குக என கேட்கப்பட்டுள்ளதா, அல்லது விளக்குக என கேட்கப்பட்டுள்ளதா, அல்லது ஆராய்க என கேட்கப்பட்டுள்ளதா போன்ற அந்த வினையடிகளை அவதானித்து அதற்கேற்றவாறு நீங்கள் விடையளித்தல் வேண்டும். சில வினையடிகளில் உதாரணத்தை கொண்டு விளக்குக என கூறப்பட்டிருக்கின்ற சந்தர்ப்பங்களில் நீங்கள் உதாரணத்தை கொடுத்து விளக்க வேண்டும். இவ்வாறாக வினாவை சரியாக விளங்கி கொண்டு அதற்கேற்றவாறு விடையளிக்கும் போது உங்களால் கூடிய புள்ளிகளை பெற்றுக்கொள்ள முடியும். විභාග ප්‍රශ්න පත්‍රයේට සිසුන් පිළිතුරු සපයනකොට මෙන්න මේ වගේ පොදු දුර්වලතා දකින්නට ලැබෙනවා. ඉතින් මේ විදිහට මතු කරන්නේ ඔබ ඉදිරියේදී විභාගයට මුහුණ දෙනකොට ප්‍රශ්න පත්‍රය අතර ගත්තාම පිළිතුරු සපයනකොට මේ වගේ පොදු දුර්වලතා වලින් වැළකෙන්න. ඒක ඔබට වැදගත් වෙනවා. அதே போன்று இன்னும் 2 விடயங்களையும் நீங்கள் கவனத்தில் கொள்ள வேண்டும். எப்பொழுதும் வினாவிற்கு நீங்கள் தெரிவு செய்த வினாக்களுக்கு விடையளிக்கும் போது அந்த வினாவின் இலக்கத்தையும் தெளிவாக நீங்கள் உங்களது விடைப்பத்திரத்தில், அதாவது உங்களுக்கு பி பகுதிக்கு விடையளிப்பதற்காக ஓவலன் கடதாசிகள் உங்களுக்கு கொடுக்கப்படும். அவற்றில் தெளிவாக அந்த வினாவுக்குரிய விடை இலக்கத்தையும் எழுதியே நீங்கள் விடையளித்தல் வேண்டும். அடுத்தது, ஒவ்வொரு வினாவுக்கும் புதிய பக்கங்களை நீங்கள் பயன்படுத்தலாம். ஒவ்வொரு வினாவுக்கும் விடையளிக்கும் போது நீங்கள் புதிய பக்கங்களை பயன்படுத்துவதும் பொருத்தமானதாக அமையும். සිසු දරුදැරියන් විභාග ප්‍රශ්නවලට පිළිතුරු සපයනකොට මෙන්න මේ වගේ පොදු දුර්වලතා දකින්න පුළුවන් කියලා තමයි විභාග දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. ඉතින් මේ වගේ දේවල් මේ සාකච්ඡාවට එක්කලේ ඔබ ඉදිරියේදී මෙවර විභාගයට මුහුණ දෙනකොට ප්‍රශ්න පත්‍රය අතර ගන්නකොට පිළිතුරු සපයනකොට මේ වගේ පොදු දුර්වලතා වලින් වැළකෙන්න උත්සාහ කරන්න. ජයලල් මහත්මයා සාකච්ඡාව ආරම්භ කරනකොටම සඳහන් කළා විභාග දෙපාර්තමේන්තුවේ විශ්ලේෂණය පදනම් කරගෙන සිසු දරුදැරියන් වෙබ් අඩවියට www.ni.lk කියන ජාතික අධ්‍යාපන ආයතනයේ වෙබ් අඩවියට යොමු කරපු ප්‍රශ්නත් පදනම් කරගෙන විෂයමාලා සම්පාදනයේ විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරුන් එකතු කරගෙන සුවිශේෂී ප්‍රශ්න සාකච්ඡා කරනවා කියලා. ඒ නිසා ඒ බලාපොරොත්තු රැඳී ඉන්න. ඔබතුමා මේ මුලින් මතක් කරපු විශ්ලේෂණයට දැන් අපි යමු. ඔව්. කොහොමද ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව 2019 වර්ෂයේ තොරතුරු හා sannivedana තාක්ෂණය පිළිබඳ ප්‍රශ්න පත්‍රයට අදාළ ඒ පිළිතුරු පිළිබඳ විශ්ලේෂණයක යෙදුනේ? ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව සෑම අපොස උසස් පෙළ විභාගයක් අවසානයේම ප්‍රතිඵල විශ්ලේෂණය සිදු කරනු ලබනවා. මේ ඒ ආශ්‍රයෙන් ලබාගත් ප්‍රස්තාරයක්. මේකෙන් දැක්වෙන්නේ සිසු දරුදැරියන් කොයිතරම් පහසුතාවයකින් යුතුව ප්‍රශ්න වලට පිළිතුරු සපයා දී තිබෙනවද? මේ අදාළ වෙන්නේ තොරතුරු හා sannivedana තාක්ෂණ විෂයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයට අදාළව. අපිට දකින්න පුළුවන් ප්‍රශ්න 50ට අදාළවම විවිධාකාරයේ ස්තම්භ ප්‍රස්තාර අපිට මෙහිදී දැක ගන්න පුළුවන්. උදාහරණයක් හැටියට ඔබට දකින්න පුළුවන් 8 වෙනි ප්‍රශ්නයේදී 0.7ක පහසුතා දර්ශකයක්. මෙහි දැක්වෙනවා facility index කියලා පහසුතා දර්ශකය 0.7ක් වශයෙන් ආසන්න වශයෙන් දැක්වෙනවා. මේ අපිට අර්ථකථනය කරන්න පුළුවන් 70ක පමණ පිරිසක් මේ 8 වෙනි ප්‍රශ්නයට නිවැරදි පිළිතුර ලබා දී තිබෙන බව. පළවෙනි ප්‍රශ්න පත්‍රයේදී බහුවර්ණ ප්‍රශ්නවලදී එක් නිවැරදි පිළිතුරක් පමණයි සලකා බලන්නේ. ඒ නිසා එවැනි අවස්ථාවලදී අපිට ඒ ආකාරයට අර්ථකථනය කරන්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් අපිට දැක ගන්න පුළුවන් විවිධාකාරයේ පහසුතා මට්ටම්, දුෂ්කරතා මට්ටම් සිසු දරුදැරියන් අත්විඳිනවා වගේ. මම හිතන්නේ ඒකම දමිළ භාෂාවෙන් මගේ සහෝදර නිලධාරිනියත් ප්‍රකාශ කරනවා. இலங்கை பரீட்சை திணைக்களத்தின் ஆய்வு அபிவிருத்தி கிளையினால் ஒவ்வொரு காப்போத்த உயர்தர பரீட்சையின் இறுதியிலும் மதிப்பீட்டின் பின்னர் மதிப்பீட்டு போது கிடைத்த தகவல்களை கொண்டு, தரவுகளை கொண்டு இவ்வாறு பகுப்பாய்வுகள் மேற்கொள்ளப்படுகின்றன. இங்கு தகவல் தொடர்பாடல் தொழில்நுட்பவியல் பாடத்தின் வினாப்பத்திரம் 1 உள்ள வினாக்களுக்கு மாணவர்கள் விடையளித்த விதம் பற்றி காட்டப்பட்டுள்ளது. இங்கு ஒவ்வொரு வினாவினதும் இலக்கு சுட்டிகள் தரப்பட்டுள்ளன. இங்கு இலக்கு சுட்டி எனும் போது முதலாவது வினாவிற்கான இலக்கு சுட்டியாக அன்னளவாக 0.42 உள்ளது. இதனால் கருதப்படுவது யாதெனில் முதலாம் வினாவிற்கு விடையளித்த மாணவர்களில்
42% மாத்திரமே அவ்வினாவிற்கு சரியாக விடையளித்துள்ளனர் என்பதாகும். அதன்படி பார்க்கும் போது இலகு சுட்டிகள் அதிகமாக கூடிய இலகு சுட்டி பெருமானங்களை கொண்டுள்ள வினாக்கள் இலகுவான வினாக்களாக அமைவதோடு இலகு சுட்டி பெருமானங்கள் குறைவாக உள்ள வினாக்கள், உதாரணமாக கூறுவதாயின் 16ஆம் வினா, அதன் இலகு சுட்டி மிக குறைவான பெருமானத்தை கொண்டுள்ளது. அவ்வாறான வினாக்கள் மாணவர்களுக்கு கடினமான வினாக்களாக அமைந்துள்ளதையும் நாங்கள் காணக்கூடியதாக உள்ளது. අපිට ඊළඟ ප්‍රස්ථාරයත් අපිට මේ ගමම දැක ගන්න පුළුවන් නම් අපිට තවත් අපිට විශ්ලේෂණයක් ඉදිරිපත් කර ගන්න පුළුවන්. දෙවෙනි ප්‍රශ්න පත්‍රය සම්බන්ධ විශ්ලේෂණ සැලකීමේදී අපි මෙන්න මේ ආකාරයේ ප්‍රස්ථාරත් අපි ඉදිරිපත් කරනවා. මෙතනදී ප්‍රස්ථාර දෙකක් අපිට දැක ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලම වම් පසින් දැක්වෙන ප්‍රස්ථාරය පිළිබඳව කෙටි විස්තරයක් කරන්නම්. එහිදී දැක්වෙන්නේ සිසුන් කෙසේද ප්‍රශ්න තෝරාගෙන තිබෙන්නේ කියන වගේ දැක්වෙන තොරතුරු දැක්වීමට ඉදිරිපත් කරන ලද ප්‍රස්ථාරයක්. ඒතර අපි දැක ගන්න පුළුවන් ඒ කොටසේදී සමස්තයක් හැටියට ස්තම්භයන් ඉහළට එක් වී තිබෙන බව. නමුත් මෙහිදී මතක් කළ යුතු කාරණයක් වෙනවා ඒ කොටසට අදාළ ප්‍රශ්න අනිවාර්ය ප්‍රශ්න. නමුත් අපිට දැක ගන්න පුළුවන් එය ඉහළටම එසවි නැති බවත් ඒකින් අදහස් වන්නේ අනිවාර්ය ප්‍රශ්න වලටත් සිසුන් එළඹී නැති බවක්. ඉතින් මේකදී අපි අවධාරණය කළ යුතුයි ශිෂ්‍යයන්ට අනිවාර්ය ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී ඔබේ අවධානය වැඩිපුර යොමු කරන්නේ මේ විෂය කොටස් කෙරෙහි. ඒකම අපි ගුරුවරුන්ට අවධාරණය කර සිටිනවා අනිවාර්ය ප්‍රශ්න කෙරෙහි සාමාන්‍යයෙන් යොමු වන විෂය කොටස් පිළිබඳව ඔබගේ අවධානය වැඩි කරන්න කියලා. ඒකම B ඒ ආකාරයටම අපිට විස්තර කරගන්න පුළුවන්. එහිදී අපිට දැක ගන්න පුළුවන් පළවෙනි ප්‍රශ්නයට වැඩි සිසුන් පිරිසක් පිළිතුරු දී තිබෙන වගේ. දෙවෙනි ප්‍රස්ථාරයෙන්, ඒ කියන්නේ දකුණු පසින් දැක්වෙන ප්‍රස්ථාරයෙන් ඉදිරිපත් වන්නේ එක් එක් ප්‍රශ්නයට සිසුන් ලකුණු ලබාගෙන තිබෙන්නේ කොයි ආකාරයෙන්ද කියන එක. මෙතනදී අපිට දැක ගන්න පුළුවන් එක් එක් ප්‍රශ්නට අදාළව ස්තම්භ 4ක්. මේ එක් එක් ස්තම්භයෙන් දැක්වෙන්නේ ප්‍රශ්නයට අදාළ සම්පූර්ණ ලකුණෙන් 25% කොටස් කොපමණ ප්‍රමාණයකට සිසුන් පිළිතුරු දීලා තියෙනවා කියන එක. මම වඩාත් පැහැදිලි කරනවා නම් කිසියම් ප්‍රශ්නයකට එළඹුණු සම්පූර්ණ ශිෂ්‍යයින්ගෙන් කොතරම් ප්‍රමාණයක් ඒ ප්‍රශ්නයට අදාළ ලකුණෙන් 25%කට 25% 50 අතර 50 75 අතර 75 100 අතර ලකුණු ලබාගෙන තිබෙනවාද කියන එක. උදාහරණයකට කිසියම් ප්‍රශ්නයකට ලකුණු 20ක් හිමි වෙනවා නම් අපිට රතු පැහැයෙන් දක්වන ස්තම්භයෙන් දක්වනවා 0.5 අතර ලකුණු ලබාගත් ශිෂ්‍යයින් ප්‍රමාණය. නිල් පැහැයෙන් දක්වනවා 6ත් 10ත් අතර ලකුණු ලබාගත් ශිෂ්‍යයින් ප්‍රමාණය. කහ පැහැයෙන් දක්වනවා 11ත් 15ත් අතර ලකුණු ලබාගත් ශිෂ්‍යයින් ප්‍රමාණය. ඒකම කොළ පැහැයෙන් දක්වනවා 16ත් 20ත් අතර ලකුණු ලබාගත් ශිෂ්‍යයින් ප්‍රමාණය. මේ ආකාරයට අපිට අර්ථකථනය කරගන්න පුළුවන් කොයි ආකාරයකටද ශිෂ්‍යයින් එක් එක් ප්‍රශ්නයට පිළිතුරු සපයා දී තිබෙන්නේ කියලා. ඒ අනුව අපිට දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ඒ කොටසේදී අපිට දැක ගන්න පුළුවන් හතරවෙනි ප්‍රශ්නයට සිසුන් සාපේක්ෂව කිසියම් අපහසුතාවයක් දක්වලා තිබෙන පිළිතුරු සැපීමේදී. මොකද රතු ස්තම්භය කියන්නේ පළවෙනි 25%ට අදාළව ලකුණු ලබාගත් ප්‍රමාණය ඉහළ අගයක් ගෙන තිබෙනවා. ඒ ආකාරයටම අපිට B කොටසටත් විස්තර අර්ථකථනය කරගන්න ඒ ආකාරයටම යොදා ගන්න පුළුවන්. මෙයත් මේ ප්‍රස්ථාරත් අපිට ප්‍රශ්න කොතරම් දුරට පහසු වූ ශිෂ්‍යයින්ට යන වගේ නිර්ණය කර ගැනීමට භාවිත කරන්න පුළුවන්. මම හිතන්නේ දමජ භාෂාවෙනුත් දැක්වීම වැදගත්. இங்கு காட்டப்பட்டுள்ள 2 வரைவுகளில் முதலாவதாக காட்டப்பட்டுள்ள வரைவு மாணவர்கள் வினாக்களை தெரிவு செய்த எத்தனை சதவீதமான மாணவர்கள் எந்தெந்த வினாக்களை தெரிவு செய்துள்ளனர் என்பதை காட்டுகின்றது. அதில் பார்ப்போமானால் பகுதி ஏயில் வழங்கப்பட்டிருக்கின்ற 4 வினாக்களும் மாணவர்கள் கட்டாயமாக செய்ய வேண்டிய வினாக்கள். ஆகவே 100% மாணவர்களும் அவ்வினாக்களுக்கு முகம் கொடுத்திருக்க வேண்டும். ஆனாலும் ஒரு சிறிய சதவீதத்தினர் அவ்வினாக்களுக்கு முகம் கொடுத்திராமையை இவ்வரைவு சுட்டி காட்டுகிறது. அதே போன்று பகுதி பியை எடுத்துக்கொண்டோமானால் அங்கு 1 தொடக்கம் 6 வரையுள்ள வினாக்களில் 4 வினாக்களை மட்டுமே மாணவர்கள் தெரிவு செய்தல் வேண்டும். அதன் அடிப்படையில் நோக்கும் போது முதலாவது வினாவை, அதாவது பி பகுதியில் உள்ள முதலாவது வினாவையே கூடுதலான மாணவர்கள் தெரிவு செய்துள்ளனர். 4ஆம் வினாவை மிக குறைந்தளவான சதவீதமான மாணவர்கள் தெரிவு செய்துள்ளனர். இரண்டாவது வரைவை நோக்கும் போது ஒவ்வொரு வினாவுக்கும் மாணவர்கள் புள்ளிகள் பெற்ற விதம் காட்டப்படுகிறது இரண்டாவது வரைவில்.
அதில் முதலாவது வினாவை எடுத்துக்கொண்டோமானால் அதிகமான மாணவர்கள் குறைந்த புள்ளிகளையே பெற்றுள்ளனர். அதாவது இந்த முதலாவது வினாவுக்கான மொத்த புள்ளிகள் 20 என எடுத்துக்கொண்டோமாக இருந்தால் 0க்கும் 5க்கும் இடையிலான புள்ளிகளையே கிட்டத்தட்ட 68% மாணவர்கள் பெற்றுள்ளனர். அதே இங்கு சதவீதத்தில் காட்டப்பட்டுள்ளது 0 தொடக்கம் 25 என. அதே போல நீல நிறத்தால் காட்டப்பட்டிருக்கின்றது 6 தொடக்கம் 10 வரைய 10க்கு இடையிலான புள்ளிகளை பெற்ற மாணவர்களின் சதவீதம். அதுவும் இங்கு சதவீதத்தில் 26 தொடக்கம் 50% புள்ளிகளை பெற்ற மாணவர்கள் என காட்டப்பட்டுள்ளது. அதே போல முதலாவது வினாவில் 11 தொடக்கம் 15 வரையான புள்ளிகளை பெற்ற மாணவர்களின் சதவீதம் 10ஐ விடவும் குறைவாக இருக்கின்றது. 16 தொடக்கம் 20 வரையான புள்ளிகளையும் பெற்ற மாணவர்களின் தொகை பச்சை நிறத்தால் காட்டப்பட்டுள்ளது. அது இன்னும் மிகவும் குறைவான பெருமானத்தையே கொண்டிருக்கின்றது. ஆகவே இதன்படி நோக்கும் போது பகுதி ஏயில் உள்ள 4வது வினாவுக்கே மாணவர்கள் மிகவும் குறைந்த புள்ளிகளை பெற்றுள்ளனர். அதே போல பகுதி பியில் 5வது வினாவிற்கு மாணவர்கள் குறைந்த புள்ளிகளை பெற்றுள்ளனர். தெரிவு செய்த வினாக்களில் முதலாவது வினாவுக்கு கூடிய மாணவர்கள் ஓரளவுக்கு ஒப்பீட்டளவில் சிறந்த புள்ளிகளை பெற்றுள்ளமையை இவ்வரைபிலிருந்து நாங்கள் காணக்கூடியதாக இருக்கின்றது. එමනම් සිසු දරුදේරයන් වන ඔබත් ගුරු බවතුන් වන ඔබ සියලු දෙනාම දැනගත්තා 2019 වසරේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂයට අදාළ ප්‍රශ්න පත්‍රයේ සාධන මට්ටම් කොහොමද කියලා. ඒ වගේමයි ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය එහෙම නැත්නම් ප්‍රශ්න පත්‍රය සැකසෙන්නේ කොයි ආකාරයෙන්ද කියලා. ඒ වගේම සිසුන් පිළිතුරු සැපීමේදී දක්වන පොදු දුර්වලතාත් අපි දැන් හඳුනාගත්තා. විභාග දෙපාර්තමේන්තුවේ විශ්ලේෂණය පළවෙනි ප්‍රශ්න පත්‍රය දෙවෙනි ප්‍රශ්න පත්‍රය කොයි ආකාරයෙන්ද විභාග දෙපාර්තමේන්තුව මේ ප්‍රශ්න පත්‍රවලට පිළිතුරු සැපීමේදී කොයි ආකාරයේ විශ්ලේෂණයක්ද ඔවුන් සිදු කරේ කියලා අපි සියලු දේවල් පිළිබඳව දැනගත්තා. ඉතින් පළමු අධ්‍යයනයට එකතු වෙමින් විභාග දෙපාර්තමේන්තුව පාර්ශවයෙන් මේ කරුණු දැක්වීමට එකතු වුණ නියෝජ්‍ය විභාග කොමසාරිස් මාධව වරකගොඩ මහත්මයාටත් සහකාර විභාග කොමසාරිස් සෙන්දිල් වදනි මහත්මියටත් බොහොම ස්තුතියි. අපි බොහෝ තොරතුරු දැනගත්තා. දැන් අපි සූදානම් වන්නේ දෙවෙනි අධ්‍යයනයට යන්න. දෙවෙනි අධ්‍යයනයේදී තමයි මේ ප්‍රශ්න පත්‍රයේ විශේෂයෙන්ම 2019 ප්‍රශ්න පත්‍රයේ මේ විභාග දෙපාර්තමේන්තුවේ විශ්ලේෂණය ඇසුරෙන් ඔබ ඉදිරිපත් කරපු ඔබ ඉල්ලීම ඇසුරෙන් ඒ විශ්ලේෂණය සිදු කරන්නේ. අපි ඒ සඳහා යොමු වෙමු. එතන දෙමළ මාධ්‍යනුත් අපි දෙමළ මාධ්‍ය සිසුන්ට ඒ පිළිබඳව කෙටි හැඳින්වීමක් කරමු. අපි ඊගාවට කරන්න යන කාර්ය පිළිබඳව. பரீட்சை திணைக்களத்தினால் கூறப்பட்டவாறு மாணவர்கள் கடந்த கால வினாப்பத்திரங்களை தொடர்ந்து தாமாக பயிற்சி செய்வதன் மூலம் அவர்களது புள்ளிகளை அதிகரித்து கொள்ளலாம். குறிப்பிட்ட நேரத்தில் வினாத்தாள்களுக்கு விடையளித்து விடைத்தாள்களுடன் புள்ளியீடு முறைக்கு ஏற்ப விடைத்தாள்களுடன் ஒப்பிட்டு பார்த்து தம்மை திருத்திக் கொள்வதன் மூலம் மாணவர்கள் தாம் எடுக்கக்கூடிய புள்ளிகளின் மட்டத்தை உயர்த்தி கொள்ளலாம்.